මේ වෙනකොට 225 සහ ජනාධිපතිවරයා මේ රටේට වෙලා තියෙන ව්‍යසනකාරී තත්ත්වයට කිසිඳු සාධනීය පිළිතුරක් ලබා දීලා නැහැ ජනතාවට. මේ වෙනකොට ජනතාව ගාලු මොහදුර ඊට පස්සේ ගෝඨගෝගම, මහින්ද ගෝගම, මයින ගෝගම ඊට පස්සේ හොරු ගෝගම කියලා ගම්මාන තුනක් ඉදි කරලා තිනා දැන් මේ වෙනකොට. මේ ජනතාවගේ පීඩනය එළියට දාලා කියන්නේ ජනතාව ගෑස් ටික ඉල්ලන්නේ, තෙල් ටික ඉල්ලන්නේ, කන්න ටික ඉල්ලන්නේ. එතකොට මේ රටට අවශ්‍ය කරන ඒ මිනිසුන්ට අවශ්‍ය කරන මූලික මිනිස් අයිතිවාසිකම් සපුරා ගන්න බැරි මේ ආණ්ඩුවක් සහ අනිකුත් 225 විපක්ෂය හෝ වේවා ආණ්ඩු පක්ෂය හෝ වේවා සියලු දෙනාම අසාර්ථකයි. මේ 225ටම මේ තුල කරන්න කිසිම වැඩපිළිවෙලක් නැහැ. දැන් හැමදාම අපි බලන්න බැලුවොත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හෝ වේවා, ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ආණ්ඩුවක් තියෙනකොට පොහොට්ටුවේ කට්ටිය හෝ වේවා, පොහොට්ටුවේ ආණ්ඩුවක් තියෙනකොට UMP සජබේ කට්ටිය වේවා, JP කට්ටිය වේවා, මේ ඔක්කොම කියන්නේ විවේචන විතරයි. කිසිම කෙනෙක් වැඩපිළිවෙලක් ඉදිරිපත් කරලා නැහැ. එතකොට මේක දැන් අදටත් අපිට පේනවා මේකේ තියෙන්නේ සියලුම දේශපාලන පක්ෂ තුල, සියලුම දේශපාලන යාන්ත්‍රණය තුල තියෙන විවේචනය විතරයි. රට කරන්න අවශ්‍ය කරන වැඩපිළිවෙලක් නැහැ. ජාතික ප්‍රතිපත්තියක් නැහැ. තියෙනවා නම් ඔය ඕන පක්ෂයකට ජනතා විමුක්ති පෙරමුණ හෝ වේවා, සජබේ හෝ වේවා, පොහොට්ටුව හෝ වේවා, ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හෝ වේවා ඉදිරිපත් කරන්න. ජනතාවට දේශපාලනයෙන් තොර ජාතික වැඩපිළිවෙලක් ඉදිරිපත් කරන්න. මේ ජනතාව බැහැලා ඉන්නේ පාරට ජාතික වැඩපිළිවෙලක්, ජාතික වැඩපිළිවෙල ප්‍රතිපත්ති මේ මත දේශපාලනයක අවශ්‍යතාවය, රටට කරන අවශ්‍යතාවය මත මේ රට ගොඩනගන්න අවශ්‍ය කරන වාතාවරණය නිර්මාණය කරන්න. මේ සියලුම මේ වල්බූරු නිදහසක් භුක්ති විඳින මේ දේශපාලඥයෝ ටික කාලා බීලා සැප අරගෙන තමන්ගේ සුඛ විහරණයේ බලාපොරොත්තුවෙන් ඉන්නා විතරයි. ඔය දේශපාලඥයෙක්ගේ එක දරුවෙක් 225 වගකීමෙන් කියන්නේ 225 එක දරුවෙක් මේ ලංකාව ඉගෙන ගන්න නැහැ. මේ ලංකාවේ නැහැ, පිටරට ගෙවල් වල ඉන්නේ. මේ දුක් විඳින තෙල් පෝලිං වල ඉන්නේ අපි, මේ ගෑස් පෝලිං වල ඉන්නේ අපි, වැස්සේ තෙමීගෙන ඉන්නවා. තමන්ගේ දරුවා වඩාගෙන අම්මලා ඉන්නවා. සමාජ මාධ්‍ය ජාල තුල බලන්න පුළුවන් තමන්ගේ දරුවා වඩාගෙන වැස්සේ තෙමි තෙමි අම්මලා පොලිමේ ඉන්නවා. මේවා දකින්නකොට මේවට හෙන ගහනවා. අපි කිව්වා මේ මහ බැංකුවට පත් කරනකොට හෙජින් වංචාව කරපු කබ්‍රාල් කියන හොරාව පත් කරනකොට අපි කිව්වා ලංකාවට මීට වැඩිය ආර්ථික අර්බුදයක් එනවා කියලා අපි එදා කිව්වා. එතකොට ඒ වගේ හොරෙක්ව පත් කරලා ඉවර වෙලා මේ රට මොළහතේ නෙමෙයි මරණ දකින්න දෙන මොළ 50ක් තියෙන අර මිනිස්සුන්ගේ සීරිමාංශ උරාබන කූඩැල්ලෙක් වගේ බැරිසිල් රාජපක්ෂව දිත්ත කාර්ය පුරවැසියෙක් වෙච්ච බැසිල් රාජපක්ෂව පාර්ලිමේන්තුවට ගෙනල්ලා එයාව මුදල් ඇමති කරනකොට අපි කිව්වා මේ රටේ ආර්ථිකය බංකොලොත් වෙනවා කියලා. කෝ කරාද? නෑ. මේ කිසිම කෙනෙකුට කරන්න පුළුවන් වැඩපිළිවෙලක් නෑ. මේ අඩුම ගානේ අර මූද හත් ගව්වත් තියලා අමුඩි ගහන්නවා සූදානම් නැහැ කිසිම දේශපාලඥයෙක්. එතකොට අපි ඒ තුල දැක්කා. ඊට පස්සේ මේ කිසිම දෙයක් නැතුව පාර්ලිමේන්තුවේ ඉන්න ආර්ථික විශේෂඥයෝ, ඇත්තටම හොඳ සාමාන්‍යයෙන් ආර්ථික පිළිබඳ විශ්ලේෂණ තියෙන මිනිස්සු ඉන්නවා. එහෙම නැතුව කොහෙවත් ඉන්න මේ සබ්‍රියෙකුට දුන්නා ආයි මුදල් ඇමතිකම. සබ්‍රියට මුදල් ඇමතිකම දෙන්න තියෙන සුසුකම් මොකද්ද? සබ්‍රි මොනවද ආර්ථික විද්‍යාව ගැන දන්නේ? සබ්‍රියට මොනවද කරන්න පුළුවන්? එයාම පිළිගන්නවා එයාට ඒක බෑ කියලා. එතකොට මේ රටේ අස්ථාවරත්වයට තවත් මේ හිතමිතුරු සහ ගජමිතුරන්ව තමන්ගේ තනතුරු වල තියාගන්න දඟලන රාජපක්ෂ රෙජිමේ වගකිය යුතුයි, යුතුමයි. අනිවාර්යයෙන්ම රාජපක්ෂ රෙජිමේ විතරක් නෙමෙයි, මේකට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඊට පස්සේ පොහොට්ටුවේ අනිකුත් පසුබල මන්ත්‍රීවරු, ඊට පස්සේ සජබේ කට්ටිය, JP කට්ටිය, අනිත් සියලුම සම සමාජවාදී පක්ෂ සියල්ලම වගේ කිය යුතුයි. මේකට ජාතික ප්‍රතිපත්තියක් හදන්න මේගොල්ලෝ අසාර්ථක වෙලා තියෙනවා. නමුත් සිංහල රාජ්‍ය දේශපාලන පක්ෂය අද මේ වෙනකොට ජාතික ප්‍රතිපත්තියක් මත දේශපාලනයක් ගොඩනගන්න සබුද්ධික තරුණ පිරිසක් දේශපාලනය වට රොක් කරනවා. අපි ළඟ ආර්ථිකයට තියෙනවා අවශ්‍ය කරන වැඩපිළිවෙල කරන්නේ කොහොමද කියන වැඩපිළිවෙල ජාතික ප්‍රතිපත්තිය. අපි සිංහල රාවේ හිටියා හෝ වේවා, වෙනත් පක්ෂයක් හිටියා වේවා, ජාතික ප්‍රතිපත්තිය අපි ගාව තියෙනවා. අධ්‍යාපනයේ ජාතික ප්‍රතිපත්තිය තියෙනවා. ඒ වගේම ජාතික ආරක්ෂා පිළිබඳ ජාතික ප්‍රතිපත්තිය දිනවා. මේ ජාතික ප්‍රතිපත්තිය මත දේශපාලනයක් කරන්න කාලය අවශ්‍ය වෙලා තියෙනවා. අපි දැන් මේ වෙනකොට රටේ තියෙන ඩොලර් ව්‍යසනයට, ඩොලර් අර්බුදයට විසඳුමක් හොයන්න මේ වෙනකොට අපි වැඩපිළිවෙළ රාශියක් ක්‍රියාත්මක කරන. ඒකේ එක්තරා වැඩපිළිවෙළක් තමයි මේ අන්තර්ජාල ව්‍යවසායකයෝ නිර්මාණය කරන එක. අපි රජයට කිව්වා, දිගින් දිගටම කිව්වා, සියලු රජයන්ට කිව්වා, මැති ඇමතිවරුන්ට ඊමේල් පවා දමලා තියෙනවා. ඒත් මේගොල්ලෝ බීරියලින්ට වීණා වාදනය කරනවා වගේ කිසි කෙනෙක් මේ දෙයක් ගැන තැකීමක් කරන්නේ නැහැ. අධ්‍යාපනයට මේ අන්තර්ජාල ව්‍යවසායකයෙක් අපි ගෝලීයකරණයත් තුළ මේ ලෝකයේ තියෙන තාක්ෂණයත් එක්ක අපි කොහොමද මේ රට දියුණු කරගන්න කි අවශ්‍ය කරන වැඩපිළිවෙළ නිර්මාණය කරගන්න කියලා කිසිම අදහසක් මේ දේශපාලඥයන්ට නැහැ. මේ අවශ්‍ය කරන වාතාවරණය නිර්මාණය කරගන්න මේ අරගල භූමියේ ඉන්න, මේ පාර්ක බැහැල ඉන්න තරුණයන්ව අපි දියවන්නව තරණය කරනවා කියලා
කියන්න සක්තු දක්ෂ ඒක අපි කරනවා කියලා කියන්න පැහැදිලි කරන්න අවශ්‍ය කරන යාන්ත්‍රණය විද්‍යා මේ සීල් වැඩ පිළිවෙල අපි සකස් කරලා තියෙනවා කියලා ඔබ තමුන් නාසිලාට කියන්න කැමති බොහොම ස්තුතියි.